ගරු කතානායකතුමනි මෙම අභිනව පාර්ලිමේන්තුවේ මගේ මංගල කතාවද සමු ගැනීමේ කතාවද එකවර සිදු කරන්නට මා කළ ඉල්ලීමට ඉඩ දීම ගැන ඔබතුමාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා මා මෙම ගෞරවනීය පාර්ලිමේන්තුවට ජනතා නියෝජිතයෙකු ලෙස දායක වීමට කිසිදු සැලැස්මක් මුලදී තිබුණේ නැහැ මැතිවරණ නාම යෝජනා බාර ගන්නා අවසාන දිනක ජනතා විමුක්ති පෙරමුණේ හිටපු ගරු මන්ත්‍රීතුමෙකු ඔවුන්ගේ ජාතික ලැයිස්තුවට මගේ නම ඇතුළත් කිරීම සඳහා මගේ ඒකන්තාවේ විමසුවා එතුමාට මගේ ස්ථාවරය වන ස්වාධීනත්වයේ හා නිර්පාක්ෂික භාවයේ කැපකිරීමට ඇති අකමැත්ත සඳහන් කළ විට මා විත දැන්නුවේ අපේක්ෂා කරන ස්වාධීනත්වයේ හා නිර්පාක්ෂික භාවයේ ආරක්ෂා කර දෙන අතර ඒ ආකාරයෙන්ම දිගටම ක්‍රියා කිරීමට කිසිදු බාධාවක් නැති බවයි मगे राजकारी जीवितेद पौज्जलिक जीवितेद परमादर्शी चरित्र सलक नातर दूषण हा वंचावल टेरेहिव मानगु हा नागमिन सिटी हंड वडा तीवनुकर मेम अटवीन पार्लिमेंतु ओस्से पृथुल सेवया किरीमट मेम आराधने करुन लबन बवत एहिदी मट दैनुवा निदा सद्यापने उपरिम वासी लबागत तायकुलिस मालत प्रतिलाब अपगे जनतावित आपसु गेवियुतु बव मा तरे विश्वास करनाय एकदम नमस्य हत्यावसरे वाणिज्य विद्या उपायधारी क्वीमट लंका विश्वविद्यालय कोलंब सह पेराधिनी सरसावी वलात एकदम नमस्य असू अवसरे दी पूर्ण वृत्तीय गणकाधिकारी सुसुकाम लाभिय क्वीमट राजे सिसत्वयक लबा श्रीलंका वरलज गणकाधिकारी आयतने एक वर्ष एक विदेश सत्वयक मत एकदम नमस्य असू हतर सह एकदम से असू पह वसरे दी सर्वग्राही विगणने पिलिबंद पूर्ण सुसुकाम लभीमट कैनेडियान विगणकाधिपतिवरयाट अनुयुक्तव कैनेडियान सर्वग्राही विगण पदनमे मालत अध्यापन वृत्तीय सुसुका सन्धा पुदु जनता विशाल वसें वैबरक दराति बिनवा एक अतिमहत नायकति भावे मा मेहिदी विशेषकुट सलक्युत विनवा पुहुन वेदन हरुन वीट दशक हतरकट आसन्न मगे राजकारी काले तुल मालेबू पारिश्रमिके अतुलु अणिकुत्सियलु दीमनादिय गिवुन लबैत्ते पुदु जनता विसुनुई मामेम गौरवनीय पार्लिमेंतुवे राज्य गिनु कारक सभावे सह पुदु व्यवसाय कारक सभावे धारिता वर्धन व्यापूर्ति सन्धा अपरट लबुन लोक बैंकु आधार मत दिदास हत सिट दिदास दहाय वर्षे सक दक्वा ज्येष्ठ उपदेशक वसें क्रियागिरी मेदी अपरटे अमा रटे रजे अमात्यां सह डिपार्टमेंट पलात सभा पलात्पाल नायतन सह विविध राज्य संस्था विश्वविद्यालय बहुम एकदम देश वेडमुल संबंध प्रवृत्ति मेदी जनता विशे वैबरा दबाति बेनवा मे आदि सियलु क्रियाकारकली यम प्रतिलाभ्यक जनता वित मा आपसु लबादी एता गिवा गेवा निमकल नोहकि मगे नायकति भावे तव दुरटत् तियेनवा मगे नोनिमि मेहेवर अति अतिशयेन वेदगत् तवत् दायकत्वयक् मेम उत्तरीतर पार्लिमेंतुव मगेन लबा दीमट जनता विमुक्ति पेरमुन विसिन् मट लबा देन लद मेम अवस्थाव मा पिलिगत् अतर एम पिरिमेनि पिरिनमीम हा स्वाधीनत्वयट बाधा नोकिरीम गेन ओवुन्ट अति विशेष स्तुतियक् मेम अवस्थावेदी मा पुद करनवा जात्यंतर कीर्तियट पत नायकिन हा बुद्धिमतुन गणनावक संधान कर अति परिधि रटक अवपालनेट प्रधान चूदित वियुत्ते एम दुर्दांत क्रियावलिये यदन दुर्जनया नोव ए देश निहांडव हा अकर्मण्यो बला सिटन साधु जनता बव माद तरे विश्वास करनो एमनिसा मट मेम अवस्थाव लबा दीम गैन मा यलित यलित जनता विमुक्ति पेरमुट कृतज्ञतावे पल करनो गरु कथा नायकतुमन පෙරේදා අපගේ අතිගරු ජනාධිපතිතුමා මෙම ගරු සභාව ආමතා දූෂණයෙන් තොර රටක් බවට අපරට පත් කිරීමට ඇති අතිශ්‍රේෂ්ඨ අභිලාෂය යලි තහවුරු කළා මෙවර මැතිවරණ ප්‍රතිඵල වලින් ජනතාව කෙතෙක් දුරට දූෂණය ප්‍රතික්ෂේප කර ඇද්ද යන්න ගැන අප විමසා බැලිය යුතු වෙනවා දූෂණයෙන් තොර රටක් බවට අපරට පත් කිරීමටත් මෑත ඉතිහාසයේ තුල රාජ්‍ය යාන්ත්‍රණය දූෂිතභාවයේ මුදවා ගැනීමටත් ජනතා සේවයට රජය යොමු කරවීමටත් इता बलवत् हडक नेगुहा कैपवुनु जनता विमुक्ति पेरमुनट मेम मैतिवर्ण प्रतिफल वलिंग साधारण जनता अनुमति पलवी नह दूषण दूषण पिलिबंद चोदना किसी वक ओंट ओन एमति दुर दरु काले दिवत किसी काले किम पेन नेगुनी नह मैतिवर्ण यदि ओन जनगत कल हृदय साक्षी सम्मुति यद दिस्त्रिक पदन मिंग इदिरिपत कल सहम अपेक्षे केम पाहे निकल हा यहापत पूर्वेक्षयन वीम हा ओन की अति बहित्वरया इहल अध्यापन हा वृत्तीय कुशलतावली युतुवी मद इदिरिपाट्कल जातिक मंत्री दुरापेक्षक लैस्तुवद प्रशंसनीय उना एनामु दूषणेन तोर रटक बवट अपरट पत्किरीमट जनता विमुक्ति पेरमुट दिय युतु
තිබු ආශිර්වාදය ජනතාව මෙවර නැතිවරණ ප්‍රතිඵලවලදී ලබා දී නැහැ. ප්‍රධාන පක්ෂ දෙක මෙහෙයු රජයන්ට කුමන බරපතල දූෂණ හා අනිකුත් චෝදනා තිබුණත් ඒවා නොතැකිය යුතු සුළු අඩුපාඩු ලෙස පමණක් සැලකීමේ ජනතා අභිලාෂය සමස්තයක් ලෙස රටේ ඡන්දය ප්‍රකාශ වීමත් මනාපය ප්‍රකාශ වීමත් තුළින් ඉතා පැහැදිලිව සනාථ වුණා. එම බැරෑරුම් දූෂණ චෝදනා ජනතාවට හේතු යන ආයුරින් ඔවුන් නිෂ්ප්‍රභා කළේ නැහැ. දූෂණයේ බැරෑරුම් නොසලකන බව මැතිවරණයේදී ජනතාව සනාථ කළා. දූෂණයට එරෙහිව යහපාලනය සඳහා ප්‍රබල මැදිහත් වීමකට අප වැන්නන් පෙරට ආවද දූෂණය අනුමත කළ ජනතා අභිලාෂය විසින් දූෂණයට එරෙහිව ක්‍රියා කිරීමට අප වැන්නන්ට අනුමැතියක් දී නැහැ. අප වැන්නවුන්ගේ ගත යුතු සේවය ජනතාවට ලබා දීම සඳහා ජනතා විමුක්ති පෙරමුණගත් සුවිශේෂී ප්‍රයත්නයේ මගින් ප්‍රතික්ෂේප කර තිබෙනවා. දූෂණයේ බරපතල දෝෂයක් ලෙස නොසලකන මෙවර මැතිවරණ ප්‍රතිඵල වලින් මා වැන්නුන්ට මෙම ගෞරවනීය පාර්ලිමේන්තුව තුළ ජනතා නියෝජිතයෙකු ලෙස දූෂණයට සඳහා ජනතාවගේ පොදු ඉල්ලීමක් ඇති බවට ජනතා අභිලාෂයක් කිසිසේත්ම පළ වී නැහැ. අවම උගත් මට්ටමක් ඉක්මවන හා රාජ්‍ය සේවයේ නියෝජනය කරන මෙවැනි ප්‍රකාශ මෙවර ප්‍රකාශිත තැපැල් ඡන්ද 582000ක් පමණ වන ප්‍රමාණය ජනතා විමුක්ති පෙරමුණට ලැබී ඇති ප්‍රමාණය 40800ක පමණ වන ප්‍රමාණයක් හෙවත් 7.5% පමණ ප්‍රතිශතයක් වීමද දැඩි අවධානයට යොමු කරනවා. රාජ්‍ය සේවය අභිමානවත් කීර්තිමත් හා ස්වාධීන කිරීමට හා අසාධාරණ දේශපාලන බලපෑමෙන් හා දූෂණයෙන් මුදවා ආරක්ෂා කිරීමට ජනතා විමුක්ති පෙරමුණ ක්‍රියා කර ඇතත් එහිදීද ඔවුන්ට සාධාරණයක් වී නැහැ. රාජ්‍ය සේවයේ පමණක් නොව සමස්ත රාජ්‍ය යාන්ත්‍රණයේද ඇති දුර්දාන්ත භාවය පිළිබඳව ගැඹුරු අධ්‍යයනයක් ඇතැයි සැලකිය හැකි රාජ්‍ය නිලධාරීන්ගේ තැපැල් ඡන්දවලින් 92.5% ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව අපවැන්නම් ප්‍රතික්ෂේප කරමින් ප්‍රබුද්ධ අභිලාෂී ලෙස ප්‍රකාශ කර තිබෙනවා. බුද්ධිමත් ඡන්දයක් ලෙසට හැඳින්වෙන ජනතාවටද විද්‍යුතුන් සහිත ලැයිස්තුවෙන් තෝරා ගැනීමේ අවශ්‍යතාවයක් නොමැති යන ජනතා තීරණය ඒ නිසා ප්‍රබලව මතු කර තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණේ ජාතික ලැයිස්තුව තුල වූ චරිතවල මන්ත්‍රීවරයෙකු ලෙස ජනතාවට සේවය කිරීමට ඇති යෝග්‍යතාවය කොතරම් ඉහළ වූද සමස්ත ඡන්ද ප්‍රතිඵලයේ අනුවත් විශේෂයෙන්ම තැපැල් ඡන්ද ප්‍රතිඵලයේ අනුවත් ප්‍රකාශ වී ඇති ජනතා අභිලාෂය පදනම් කිරීමේදී අප වැන්නවුන්ගේ යෝග්‍යතාවය පාර්ලිමේන්තු නියෝජනයට අවශ්‍ය සාධකයක් වීම ජනතා අභිලාෂයේ නොවන බව ප්‍රබලව පෙනී යනවා. ගරු කතානායකතුමනි, මෙම ගෞරවනීය පාර්ලිමේන්තුවට අපවැන්නන් අවශ්‍ය දෙයන්න පිළිබඳව ජනතා අභිලාෂය ඉතා පැහැදිලිව දැනෙන්නේ ජනතාව ඡන්දය ප්‍රකාශ කර ඇති ආකාරය තම මනාපය ප්‍රකාශ කර ඇති ආකාරය අනුවයි. මැතිවරණයට මුහුණ දුන් අපේක්ෂකයන් අතලොස්සකට මනාප ලැබීමේදී සාධාරණම මැනවින් ඉටු වී ඇත. සමස්තය ලෙස සැලකීමේදී ප්‍රකාශිත මනාප අතිශයින්ම ප්‍රශ්නකාරී වන බව දකින්නට පුළුවන්. ප්‍රධාන පක්ෂ දෙකෙන් ඉදිරිපත් වූ අපවැන්නන්ට නොදෙවිනි ඉතා සම්මානනීය ඇතම් අපේක්ෂකීන්ට මේ ගරු පාර්ලිමේන්තුවට පත්තේරී මනාප ලද යුතුව තිබුණත් අද ඔවුන් ජනතාවගෙන් ප්‍රතික්ෂේප වූ පරාජිතයන් ලෙස හඳුන්වා අපහාස කරන අතර ඉහළම මනාප හිමිය යුත්තන්ට නිසි ප්‍රමුඛත්වය අහිමි කර ඊට ඉහළ මනාප ලබා දීම ජනතා අභිලාෂයේ වූ බව ඉතා පැහැදිලිව පේනවා. මෙම ගරු පාර්ලිමේන්තුවට තේරීපත්ව සිටින කිසිදු ගරු මන්ත්‍රීතුමෙකුට මෙමගින් කිසිදු අවමානයක් නොවන්නේ එම තා එම තේරීපත් ජනතා අභිලාෂයට අනුකූල වීමක් වන නිසායි. කෙසේ වුවද එලෙස අභිලාෂය ප්‍රකාශ කිරීමට ඇති ඡන්ද හිමියාගේ ප්‍රජාතාන්ත්‍රික අයිතිය අභියෝගයට ලක් කරනු වෙනුවට සිත ගරු කර හිසනම සමු ගැනීම ජනතා මනාපය මත පත්වන්නේකට කෙසේ වෙතත් ජාතික ලැයිස්තුවකින් නම්බන මා වැන්නේකට වඩාත් අදාළවන බව මා අදහස් කරනවා. කැෆේ සංවිධානයේ පෙෆරල් සංවිධානයේ සාධාරණ සමාජයක් සඳහා වන ජාතික ව්‍යාපාරය ජනතා ව්‍යාපාරය පුරවැසි බලය සහ මාධ්‍ය ක්‍රියාකාරී සමාජිකයෙකු සිටි ශ්‍රී ලාංකික විද්‍යාර්ථීන්ගේ හා ගරු කටයුතු සිවිල් සමාජ සංවිධාන සියල්ලක්ම පාහේ ප්‍රධාන රූපවාහිනී මාධ්‍ය ජාලා දෙකක් ඇතුළු බොහෝ විද්‍යුත් හා මුද්‍රිත මාධ්‍යත් ඡන්දය හා මනාපය ප්‍රකාශ කිරීමේදී සැලකිල්ලට ගත යුතු කරුණු පිළිබඳව
මුළු රට සිසාරා සියලු ගම්දම ඔස්සේ ජනතාව දැනුවත් කිරීම සඳහා පියවර නිෂ්පල කර තිබෙනවා මෙම ප්‍රකාශිත චන්දා බිලාසයේ කිසිදු බලපෑමකින් තොරව තම හෘද සාක්ෂි අනුරූපවගත් මාන දැනුවත් කිරීමක් හා වැටහිමක් සහිත නිගමනයක් වන නිසා අපවැන්නුම ප්‍රතික්ෂේප කිරීම අවබෝධාත්මකව කළ බව සනාථ වෙනවා ගරු කතානායකතුමනි මෙම ගෞරවනීය පාර්ලිමේන්තුවේ මා සමුගත යුතු යන්නට මෙන්ම නොගත යුතු යන්නටද සාධාරණ හේතු ඇතත් ඉන් තෝරාගත හැක්කේ එකක් පමණයි මෙම ගෞරවනීය පාර්ලිමේන්තු සභා ගර්භයේදී විශේෂයෙන්ම සමස්ත රාජ්‍ය යන්ත්‍රණයට පාදක වන රාජ්‍ය මූල්‍ය සම්බන්ධිත ක්ෂේත්‍රයේ තුලත් කරුණු වඩාත් විස්තරාත්මකව හා ගැඹුරින් සලකා බලන පාර්ලිමේන්තු කාරක සභා තුලත් එෙහිදී විශේෂයෙන්ම රාජ්‍ය ගිණුම් කාරක සභාව පොදු ව්‍යවසාය කාරක සභාව දැන් පවතින උපදේශක සභා හා ඒ වෙනුවට යෝජිතව ඇති විධායක කාරක සභා තුලත් මා විසින් දිය යුතුව තිබූ දායකත්වය ඉදිරියටත් ලබා දෙනවාද නැතෝ ජනතාවගේ ප්‍රකාශිත අභිලාෂයට හිස්සනමා ඉවත් වෙනවාද යන්න මැතිවරණ ප්‍රතිඵල නිකුත් වූ දිනයේ සිටම මා තුළ උබ්බතෝ කෝටික ප්‍රශ්නයක්ව පැවතුණා ජනතා අභිලාෂයේ කෙසේ වුණත් මෙම ගරු පාර්ලිමේන්තුවේ රැඳී සිට ජනතාව වෙනුවෙන් මගේ නොනිමි මෙහෙවර ඉටු කරන ලෙස මගේ ඇතම් හිත උතුම් මට කරුණු දැක්වුවද සාධාරණ මහා ස්වාධීනව පැවැත් වූ මැතිවරණයකදී අප වැන්නම් ප්‍රතික්ෂේප කරමින් ප්‍රකාශිත ජනතා අභිලාෂයේ නොතකා නොහැරිය යුතු බව මගේ බුද්ධිමත් බොහෝ මිතුරන් මා විත කරුණු පැහැදිලි කළා සමත් ජනතාවගේ යම් සැලකිය යුතු පිරිසක්වත් ආම වශයෙන් තැපල් ඡන්දවලින් සාධාරණ ප්‍රතිසත්‍යයක්වත් අප වෙන්නුම්ගෙන් එබඳු සේවාවක් අවශ්‍ය බවට අභිලාෂයේ ප්‍රකාශ කළේ නම් එම හඬට ගරු කළ යුතුව තිබුණා. ඉතා ඉහළ සාක්ෂරතාවයක් සහ යම් ප්‍රාමාණික අධ්‍යාපනයක් ලැබූ පොදු ජනතාවක් අපට සිටියේදී ජනතා අභිලාෂයේ බුද්ධිමත් නැතයි කියා නිගා කොට බලහත්කාරයෙන් සේවා සැපීමට උත්සාහ කිරීම ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාවක් වෙනවා. ගරු කතානායකතුමනි මා ඉල්ලාස් නොවිය යුතු බවට හෝ ඉල්ලා අස්වීම යම් කාලයක් දක්වා පමා කිරීමට ඉදිරිපත් කරන තර්කවලද යම් සාධාරණාවක් ඇති බව මා අවංකව පිළිගත යුතු වෙනවා. දියුරුන් දීමෙන් පසු සාධාරණ කාලයක් මන්ත්‍රීතුරේ රැඳී සිට මගෙන් විය යුතු සේවාව යම් ප්‍රමණයකින් හෝ ජනතාවට ලබා දී. ඉන්පසු ඉල්ලා සීම සුදුසුයයිද ඒ සඳහා කුමන හෝ සුදුසු අවස්ථාවක් පාදක කිරීම අපේක්ෂාවෙන් සිට. එසේ අවස්ථාවක් ලද විටක ඊට විරෝධී පෑමක් ලෙස ඉල්ලා සීම සුදුසුයයිද මිහිදී ඇතම් යෝජනා මතුවද ඉල්ලා සීමේ සැබෑ අරමුණ යටපත් කර අනෙකක් ප්‍රකාශයට පත් කිරීම සදාචාරාත්මක හෝ සාධාරණ හෝ නොවන බව මම තරයේ විශ්වාස කරනවා ජනතාව අපවැන්නුම් ප්‍රතික්ෂේප කරන බවට දී ඇති පණිවිඩය නොතකා ජනතාව බුද්ධිමත් නැතයි කියා තවත් යම් කාලයක් රැඳී සිටීම ජනමතයට බරපතල නිගරුවක් වෙනවා මැතිවරණ ප්‍රතිඵල ප්‍රකාශ වීමෙන් පසුව ජනතා අභිලාෂය හඳුනාගෙන ඒට හිස නැමීමක් ලෙස මා නම් නොකරන ලෙස ජනතා විමුක්ති පෙරමුණෙන් ඉල්ලා සිටීමටත් පෙර ආදුවම ඔවුන් මට දන්වා සිටියේ ස්ථිරලතම මා පාර්ලිමේන්තුවට ජාතික ලැයිස්තුවෙන් නම් කරන බවයි පක්ෂයේ විසින් මා නම් කර පාර්ලිමේන්තුවට දන්වා තිබියදී දියුරුන් දීම ප්‍රතික්ෂේප කිරීම හෝ කිරීම මෙම ගරු සභාවට කරන අපහාසයක් හා අගෞරවයක් වන බැවින් දියුරුන් දීමෙන් අනතුරු හේතු දක්වා ඉල්ලා සීම සුදුසු බවට මා තීරණය කළා අපවැන්නවුන් වෙනුවට පක්ෂ ක්‍රියාකාරී සමාජිකයන් නම් කළේ නම් ලබාගත හැකිව තිබූ ප්‍රසාරණය අපව නම් කිරීම නිසා වැළකුණු බවට ප්‍රතිපක්ෂවලට අයිති හිතමිතුරන් පවා විවේචනය කරන අතර එවන් පසුබිමකදී මේ මන්ත්‍රීතුරේ තවදුරටත් ලැබීම දැරීම කොතරම් දුරට සීලාචාර හා සදාචාරාත්මකද යන්නත් ප්‍රශ්නයක්ව පවතිනවා ගරු කතානායකතුමනි මා මෙම ගරු මන්ත්‍රීතුරේ හැර යන්නේ එහි ඇති අගේ වරප්‍රසාද හා ශක්තිය ආදිය ගැන නොදැන නොවේ ගරු මන්ත්‍රීතුරයක් දිනා ගැනීමට ඇතම් අපේක්ෂකයන් වැය කර ඇති අසීමිත ධනෙ හා මහන්සියද යොදා ඇති උපක්‍රමද ගරු මන්ත්‍රීතුරේ මත ලැබිය හැකි ආර්ථික සමාජීය හා දේශපාලනාදී ශක්තියින්ද ඒ මත ලැබෙන පිළිගැනීම හා ගෞරවයද ගරු මන්ත්‍රීතුරේට පත් වූ පසු ඉවත් කිරීමට ඇති නීතිමය බාධා ආදියද පිළිබඳව අනවබෝධයෙන් නොවේ මා වෙත ප්‍රදානය කිරීමට ඉඩ තිබූ ඇතැම් සේවා සැපීම් අවස්ථා ජාතික ලැයිස්තුවට නම් වීමත් සමග අහිමි වන බවත් රජයේ හා රජයට සම්බන්ධ ආයතනවල ඉහළ රාජ්‍ය නිලධාරීන්ට පැවැත් වූ දේශන වැඩමුළු සම්මන්ත්‍රණ ආදී ඔස්සේ සැපයීම තිබූ සේවා සැපයීම් අවස්ථාදිය දැනටමත් අහිමි වී ඇති බවත් පිළිබඳව මා මනා අවබෝධයකින් යුතුව ජනතා අභිලාෂයට හිස නමමින් මෙලෙස සමුගන්නවා ගරු කතානායකතුමනි කරුණ මනාව අධ්‍යයනය කර මගේ මේ තීරණය මා විසින් ගනු ලැබූ ස්වාධීන තීරණයක් මෙව සමුගැනීමේ තීරණය සඳහා කිසිදු අවස්ථාවක ජනතා විමුක්ති පෙරමුණ හෝ එහි සමාජිකත්වයේ විසින් අබමල් රේණුවක තරම්වත් කිසිදු බලපෑමක් නොකළ අතර පක්ෂයේ තීරණයේ ලෙස මේ මොහොතේ මට දන්වා ඇත්තේ මා ඉල්ලා අස්නොවීම අපේක්ෂිත බවයි
जनता अभिलाषे ओंट साधारण कर नुमैति पशुमत यटते उद पक्षेम पीठस्तरे कुन मा वेत विश्वास रंधवा प्रदर्शनी किल महात्मा गुण अंगेट हिमियुदु गौरव मगे हदपातलेम ओंट पुदकन भव मेम गरु सभावट साहत्क कर धन्वा सिटिनवा मावेन्नकु गरु पार्लिमेंतु पत्किरीमेन ओं प्रदर्शनी कर लद कैपी महा आदर्शे मेम गरु पार्लिमेंतु तुल सदा कालिकम वार्तागतो पौतुनु यतै मा उदक मा अपेक्षा करनवा चांदे प्रकाश किरीमेदी मनापे प्रकाश किरीमेदी अपवेन्नुन गे सेवा दायकत्वे जनता इल्लीमक सेवा दायकत्वे जनता इल्लीमक तिबेन भव मट विश्वासयक एति वे नं अद मेलेस मेमेनी समुगेनीमक किसी से सिदु नोन भव अवसान वसेंद मा इता पहतिव संधान कल युतु नं गरु कथा नायक तुमेन जनता अभिलाषेट हिस नेमीन सह अपगे वियुतु सेवे पिलिस मा देन අගේට මුළුමනින්ම එකඟ නොවන එනම් දූෂිත හෝ අයෝග්‍ය නොවන අයකු මා වෙනුවෙන් ජනතා විමුක්ති පෙරමුණ නම් කරන බවට කිසිදු අවිශ්වාසයක් මට නැහැ මෙහිදී කිසි ලෙසකින්වත් මට නොදෙවිනි අධ්‍යාපනික හා වෘත්තීය සුසුකම්ද උසස් චරිත ලක්ෂණද ඇති උගතුන් ගණනාවකින් ඔවුන්ගේ ජාතික ලැයිස්තුව සමන්විත වීම නිසා මගේ සමු ගැනීම නුසුසු අයෙකුට ලබා දෙන අවස්ථාවක් නොවෙනවා ඇති මගේ ඇති එකම කම්පා වීම වෙනුවේ माँ निशा पक्षेट चंदे दुन यम संख्यावकिंग कोठसा मगे तीरने प्रतिक्षेप गिरी माई जनता अभिलाषेट फिटुपै में अशीलाचार भव ओंट वैटहीन दिनया इन तुर माँ ओं गेन समावा आय दिनवा ए हर विन किसी किसुद कलकिरीम हो कलकिरीम किंग हो कंपावकिंग तुर मेम गौरवनीय पार्लिमेंतु मंत्री दुरे माँ समुगन्नवा सिविल समाज संगीदान ओस्ते यह पालने संधा माँ मेतिक दुन दाय कत्ते नुनविति ශක්තිමත් හෙට දිනේදී ලබා දෙන බව යලි සපත කරනවා ගරු කතා නායකතුමනි වෙනත් ඕනෑම පදනමකින් ජනතා අභිලාෂයේ මුළුමනින්ම නොතකා දූෂණයට එරෙහිවීමට මා සූදානම් නමුත් අන් සියල්ලටම වඩා ජනතා අභිලාෂයට හිස නැමීමට මෙම ගෞරවනීය පාර්ලිමේන්තුවේ ගරු මන්ත්‍රීවරයෙකු ලෙසින් මා බැඳිනවා ගරු මන්ත්‍රී දුරේ රැඳිනවා නම් දූෂණය අනුමත කිරීමේ ජාතික අභිලාෂයට මා හිස නැමිය යුතු වන බවද දූෂණයට එරෙහිවීමට මගේ අයිතිය රැකෙනුයේ ජනතා අභිලාෂයට හිස නැමීමට බැඳෙන මන්ත්‍රී දුරේ මා ඉවත් වීමෙන් පමණක් බවද අවසාන වශයෙන් මා හිතනවා එලෙසම මගේ මෙම පණිවිඩය මෙම ගරු සභාව තුලත් ඉන් පිටතදී හෙලා දකිමින් මා අවඥාවට ලක් කිරීමට ඇති අයිතියටද මා හිතා ගරු කරනවා අවසාන වශයෙන් ගරු කතානායකතුමනි මෙම ගෞරවනීය පාර්ලිමේන්තුවේ ගරු මන්ත්‍රී දුරයෙන් සදහටම සමු ගන්නා මේ මොහොතේ මගේ හදපත්ලෙම නැගින අවංක ප්‍රාර්ථනාවන් වන්නේ මේ රටට ඉටුකල යුතු කාර්යභාරයේ නොපිරිහෙලා ඉටු කිරීමට මෙම පාර්ලිමේන්තුවට සම්පූර්ණ ධෛර්යය ශක්තිය හා වාසනාව ලැබේවා යන්නද කිසිදු පසු බෑමකින් තොරව යහපත් දෙයට සහාය දෙමින් සහ අයහපත් දෙයට පහර පිට පහර දෙමින් ජනතා සේවය කිරීමට ජනතා විමුක්ති පෙරමුණට ජනතා ආශිර්වාදේ ලැබේවා යන්නද වඩ වඩාත් ප්‍රබුද්ධව තව අභිලාෂේ නිදහස්ව හා සාධාරණව පළ කිරීමට ජනතාවට අවස්ථාව ලැබේවාද යන්නේ දූෂණයෙන් තොර රටක් සඳහා වන මෙම පණිවිඩය තේරුම් ගන්නා සියලු ජනතාවට මම තුති පුදමි බොහොම ස්තුතියි